ShreeFM Kanamediri Rathriya. Prema, matu itu ekah dekat di pambang alde kala bonna. Mangi na me dia kerupuk bono. Hamu juru nusai hint pindu nani ba. Oya ham juru lawa pinganu modang keragan tama minisu wedi emma kemeti. Ha, ni mandanne ami. E manusia neti bila aurud daggiya kiela, mata hiine kingwat hita ganbe. Sansare hati ohmu tamai. Ipa dinawa, merinawa, kelabarak ne? Mak koran ni deba? Lama inta ada tindale andekiu, hami ekik pat ne watunne. Un nanla kun koran deba ge abila peni lagi. Unni ting kasade bandala daru mallo hadagat tamat aja kari ni? Dawas ganang inni varak ne bang? Yasona, alat halagat sini kita tolegamin tek hara bonnauna. Yasona ge dienie Prema, age daruan vivahvi ben mai hitiye. Meet wasraket per Prema ge samia, roga thruva miye kia. Me vedi Prema hitiye nivasethani vamai. Yasona jiwa tuhne penenu no penenu mane. Yasona nende. Pema kami pete awad. Kuhei enna jah. Rasa abad gihin tamah amit nae mai hepi. Umba gihin sodi si kerla awad. Oh, mami hepete gihin enaga mang. Polkat no dahana. Ah, me kada agan no vijay lamaya de pani media kiaban no ne kie kie tamah hepi. Ah, oh nende. Pema kaya handi dah ambil amade kewa amit tiang ne kela. Indingko dingak. Me lahate nawa hepi. Kau itu dengan Prema kawan dek? Company ya kak. Mau beri istirahat dengan Nebang? Ya soalnya Nebati ini lagi nama idulnya itu ruk kunuti kahatukah teh ma? Prema ke family ma balap perut tuenui, gamai ma taruneh kuna Vijay simenti pariye te barahune. Sulu mohdekin Prema dewetem ma tuuna. Prema marga sangwar dene katiu tu sidukaran, putgalika ayatneka kamkaru rakia wakui kalle. Anitda ude mang gejuri inna ma. Vijay itu berada, berarti itu dana, ni itu. Abu, mana berada tu Prema ke? Me, mak ini nak? Prema kerudu dah uga kuona unut, orang belawa ke me Vijay inno, hari? Premi, aku tak kalpana. Durai indah mama ambalag, atu ganu milo sihia. Nandia ye. Ko, me kunu kerat te nama ngoiting ke dahagan nang ko. Ani, himu udah ni. Dahan Premi, netang kii parak te enna de. Nee, ye hati me parik kunu ekatu enne nee ani. Muka de, Premi kemiti net de maging udah ugan. Ani, ye madyak nee nandia ye. Prema nanda pala diha beluwe aadaring. Marga sangwardhan katiyo tu sidukaran pudgalika ayataneka kamkaruan lesa Prema wagema nanda palat sevekala. Oun dedenata pirisidu kirima sandaha ekalanga pradesha deka kwen matibuna. Hitavat kamata nanda pala Prema ta amatuwe Premi kiyalai. Ammi, po indako. Man duru al wahala daanna. Umbo e phone ne kat kudalang ili de pani nadan me mahare? Hari hari amme. Ni mage parana yalwe. Kale ekata passe katha karanne. Oka didin giya kinan katha karanna beri da bang. Mokada amme me? Hariyata mama lami sik wage ne. Amma katha karanne. E call ekat kattuna. Ane me. Umbala ka ekka katha karath mata kamak na bang. Mamme dinga konda digi araganne kela haduwe. Amma itu nida ganduku, mang inna. Prema himakiyadi, Yasona getulete gi amad apeng. Prema ini hita mahagedrete vid, ratriya gatakala. Ratriya Prema ge durakatane te amatuma ave, nanda palageng. Eni sai Prema istopu te vi, hudakala ave amatuma ganne utsahakale. Hello.
හෙලෝ ප්‍රේමි. නන්ද අයි රෑට කාලා එහෙමද? ඔව් කෑවා. ඔයා උයාගෙන එන බත් එක තරම් නම් රහ නෑ ප්‍රේමි. එහෙමද? හිත මං ඔයාටත් එක්ක බත් එකක් අරන් ඉන්නම්කො. ප්‍රේමි මට ඔයාට කියන්න දෙයක් තියෙනවා. ඒ මොනවද අප්පා? ඊයේ මොනවද නන්දේ අයියේ මට කියන්න තියෙනවා කියලා කිව්වේ? ප්‍රේමි ඉවසිල්ලක් නැතුවද හිටි? අනේ යන්න. මම බොළඳ ගෑණියෙක් නෙවෙයි එහෙම වෙන්න. තේරුණාද? මං නම් බොළඳ මිනිහ ප්‍රේමි. පොඩ්ඩක් කොහොම නවතින්නද? දැන් කියන්නකෝ. ප්‍රේමි. ඔයාට ගෙදර තනියම ඉදී පා වෙන්නේ නැහැ. අයියෝ. ඕක හන්දද මෙච්චර වෙලා රත උනේ? අපේ මිනිසයා මැරලා ගියාට පස්සේ මට මේ තනිකම හොඳට පුරුදුයි නන්දේ අයියේ. මේක උඹට නොකිය හිටියොත් මට හිතේ නිදහසක් නෑ. ඒකයි මම මේ කියන්නේ. මට හැම තිස්සෙම ප්‍රේම මතක් වෙනවා. මං ප්‍රේමිට කැමතියි. ඉතින් නන්දේ අයියා කියන්නේ අපි බඳිමු කියලාද? ප්‍රේම සිනාසෙමින් එහෙම කියලා නන්දපාලගේ මූණ පුරා බැලුවා. ඒත් නන්දපාලගේ මූණේ හිනාවක සේයාවක්වත් තිබුණේ නැහැ. ප්‍රේම තමාගේ වචනය විහිළුවකට අරගෙනද කියලා නන්දපාලගේ හිත රිදුණා. බෝල් ගෙඩි ටික හොඳට බැයිලා නේද ප්‍රේමක්කේ? ඔව්. වෙලාවට විජේ ආවේ. විකුණලා කීයක් හරි ගන්න තියෙන එකනේ. පොළට හෙට ගෙනිච්චාම හරි. මං හිච්චිලාගේ ට්‍රැක්ටරයටත් එන්න කිව්වා. ඒක හොඳයි. හවසට එන හිච්චි එයිනේ පොල් ටික පටව ගන්න. ඇයි හිච්චි නාවත් ප්‍රේමකට පොල් පටවන්න වෙයි කියලා හිතුවද? ඇයි විජේ හිතන්නේ එහෙම වුණොත් මට බෑ කියලාද? ආපෝ ප්‍රේමක් අයිති අයියහත් තියෙන ගෑණිනේ. කැඩූ පොල් ලෙලි ගහමින් විජේ එහෙම කිව්වේ ප්‍රේමගේ ප්‍රතිචාරය මොකක්ද කියලා බලන්න වගේ. ප්‍රේම ගණනකට නොගෙන විජේ කඩා දැමූ පොල් ගෙඩි එකතු කර එක ගොඩකට ගොඩ ගැසුවා. හෙලෝ. හෙලෝ ප්‍රේමි. මොකද කෝල්ලයක්වත් ගත්තේ නැත්තේ? මේ හෙලෝ නන්දයයි. අනේ මේ වත්තේ පොල් කැඩුවා. මට වැඩ වැඩි. බොරු කියන්න එපා ප්‍රේමි. ඔයා ඉන්නේ මං කියපු දෙයට අප්සෙට් වෙලා නේද? මම මොකටද නන්දේ අයියේ අප්සෙට් වෙන්නේ? කවුරු හරි මට කැමතියි කියනවා නම් මහත් සතුටු වෙන්න එපායි නේද? ඒ කියන්නේ ප්‍රේමි මට කැමතිද? කෝ දෙන්න මං ඔය කුණු කරත්තේ තල්ලු කරන් යන්න. ඕනි නෑ ඕනි නෑ. එහෙම වුණොත් ජීවිත කාලෙටම නන්දේ අයියට මේ කුණු කරත්තේ තල්ලු කරන් යන්න වෙයි. මං කැමති ඔය කුණු කරත්තේ තල්ලු කරන් යන කෙනයි දෙන්නම ජීවිත කාලෙටම තල්ලු කරන් යන්න. නන්දේ අයියා පොළොන් නරු යන්නේ නැද්ද? මට එහෙ යන්න හිත දෙන්නේ නැහැ ප්‍රේමී. අම්මපා මම දැන් ඉන්නේ කාත් කවුරුවත් නැති ගානට. ඇයි ගෙදර මිනිස්සුන්ට මොනවා වෙලාද? උන්ට දැන් මගේ ගානක් නැහැ. මං හිටියත් නැතත් දැන් උන්ට මගේ වටිනාකමක් ඇත්තෙත් නැහැ. නන්දේ අයියට මං ඉන්නවනේ. ප්‍රේමි ඒ හින්දා තමයි මං ඉවසගෙන ඉන්නේ. උඹ මට ආදරේ කියලා මං දන්නවා. නන්දපාල ආදරේ පුරවගද්දී නැතිින් ප්‍රේම දිහා බැලුවා. සැමියා නොමැතිව ගෙවෙන හුදකලා ජීවිතේ ඇයට එපා වෙලයි තිබුණේ. මේ වෙද්දි විවාහක දරුවන් ද වෙන්ව ඔවුන්ගේ ජීවිත ගත කළා. ප්‍රේමට ආදරේක රැකවරණයක අවශ්‍යතාව තදින්ම දැනුණා. මගේ රේඩියෝ කබ්ලත් දැන් හදාගන්න වෙලා ළමයෝ. මන් නැති වෙලාවට අම්මට බණ එහෙම අහන්න ඕන නම්
මේ රේඩියෝ එක අරගෙන යන්න. මං දවල් දවසෙම ගෙදර නෑනේ. ඒක නම් හොඳයි තමයි. මේක නෙවෙයි ප්‍රේම. අර ඩිංගිරිගේ ගෑණි ඉලන්දාරියකක පැන්න ගිහිල්ලාලුනේ. දෙයනේ ඔය වයසට ඒක නෙවෙන්නම්. දීග තුලාගේ ළමයි කී දෙනෙක් ඉන්නවද? තුන් විතරක්. මුන්ට විලි ලැජ්ජාවක් නෑනේ. මිනිහත් මහ පිනා වගේනේ. මොනවා වුණත් මිනිහනේ බං. දැන් පිනක් දාම කරන් ඉන්න ඕනෙකනේ. ඔය හිතුමනාපෙට එක මොහොතට පැනගෙන ගියාට අන්තිමට ඔය ගෑනුන්ට වෙන්නේ නන්නත්තාර වෙන්න. ඩිංගිරිට වඩා ඒ ගෑණි කොච්චර බාල දැම්මේ. ඒ මිනිහා බීගෙන ඇවිත් හැමදාම ඒකිට තලන එකනේ කරන්නේ. එතකොට දැන් උඹ කියන්නේ ඒකි කෙරුවේ හපංකමක් කියලාද? යසයි කතාව. සරා, උඹට කියන්න මං එක ගෑණියෙක්ට ආදරේ කරනවා. උඹ දන්නවද? නන්දේ අයියා එක ගෑණියෙක්ට විතරද ලව් කරන්නේ? ඕකනේ ඕකනේ මාසිනා, උඹ මාව ජෝක් එකට ගන්නවනේ. මම ප්‍රේමිට කැමති බක්ටසිරි. ඒක තමයි නන්දය ටෝක් එකේ ඉන්නේ. නන්දපාල බීමතින් බොහෝ දේවල් දෙඩෙව්වා. නන්දපාලගේ නවාතැනේ සිටි මිතුරා වුණේ සරත්. ඔවුන් නිතර රෑට මත්පැන් බොමින් විනෝද වුණා. නන්දපාලගේ හිත කිව්වේ කෙසේ හෝ ඉක්මනින් ප්‍රේම ළඟට යන්න කියලයි. ප්‍රේමගේ පසුබෑමක් තිබුණේ පෙනෙන නොපෙනෙන දුරින් මවගේ නිවස පිහිටා තිබීමත් දරුවන් ගැන සිතීමත් නිසයි. එන්න නන්දේ අයියේ, ඔයා ඉක්මනට ගෙට එන්න. ගෙට යන්නකෝ. මොකද ප්‍රේමි, මේ බය වෙලාවක? හරි හරි, මං කියන්නම්කෝ. ඉස්සර වෙලා ඔයා ගෙට යන්නකෝ. ගෙට යන්න. දැන් හරි. නන්දේ, ඒ පාරේ එහෙන් ගියේ අපේ ඥාති නැන්ද කෙනෙක්. ඒ උන්දා දැක්කනම් ඔයා ගෙට එනවා රටම ගිනිතියයි. දැන් ඉතින් කවුරු මොනවා කිව්වත් අපිට මොකද? මම මෙහෙ අනේන එක කාටවත් නතර කරන්න බෑ. ඇත්තද? ඔව්, ඇත්ත තමයි. ඇයි ප්‍රේමිට මාව විශ්වාස නැද්ද? නන්දපාල පුටුවකට බර වෙලා ගෙතුලට යන්න හැදුවා. ප්‍රේම සුරතින් අල්ලගෙන නතර කළා. නන්දපාල විවාහකයෙක්. ඒත් ඔහු හා පවුල අතර තිබුණේ දුරස්ත බවක්. නන්දපාලත් ප්‍රේමත් එක්ව පවුල් ජීවිතයක් ගත කරන්නයි සැලසුම් කළේ. ඒත් ඒ පිළිබඳ කිසි දෙයක් ඔවුන් ඥාතීන් හා කතා බහ කළේ නැහැ. යසෝන නන්දේ! මොකද විජේ? මේ යසෝන නන්දේ, ප්‍රේමක ඉන්නවද? ඒක ඉහි ගෙදර ඇති. මෙහෙ ආවේ නෑ ළමයෝ. එහෙනම් වැඩේ හරි. ඇයි බං, මොකද වෙලා තියෙන්නේ? මේ යසෝන නන්දේ, ඕම් මං කිව්වා කියලා එහෙමනම් ප්‍රේමකට කියන්න එපා. මොකද බං, මොනවද බං වෙලා තියෙන්නේ? කියහංකෝ, කියන දයක් කියහං කෙලින්. නන්දේ, ඊයේ රෑ වෙලා ත්‍රිවිල් එකකින් ගෑනු කෙනෙකුයි පිරිමි කෙනෙකුයි එනවා මං වංගුවේදී දැක්කා. කොච්චර ජෝඩු ත්‍රිවිල් වලින් එහෙම යනවද විජේ? දැන් කාලේ උන්ට ඩිංගක් පයින් යන්න හයියහත්තිය නෑනේ. ඒක එහෙමල නෙවෙයි නන්දේ, මම මේ කියන්නේ මං දැක්කේ ප්‍රේමක් ආවගේ. හැබැයිට මේ අපේකි කොල්ලවතාවක් දන්නේ. මේ අපේ ලොකු මුණුපුරා. මට නම් එහෙම හිතුනේ නෑ නන්දේ. මේ නැන්දා ඩිංගක් හොදිසි කරලා බලන්නකෝ ඒ පැත්තේ. ඉඳින්කෝ, මං ගිහින් බලන්න. මේ ඔය ළමයා දැන් ඔය යන්නද? ඔව්, මං ගිහින් එන්නම්කෝ. විජේ පාපැදියට නැගී අසෝ නැගී ඉදමින් පාරට ආවා. විජේගේ හිතේ කුතුහලය නිසාම විජේ පාපැදිය පැදගෙන ගිය ප්‍රේමගේ නිවස ඉදිරි පිටින්. විජේගේ ආරංචියත් එක්ක යසෝන ප්‍රේම ගැන හොයා බලන්න නිවසින් පිට වුණා.
ප්‍රේමෝ ප්‍රේමෝ ඒනේ අපේ අම්මා ඇවිල්ලා පොඩ්ඩක් සත්ත නැතුව ඉන්නකෝ මං එනම් මැදසාලෙට එන්න අපේ සද්ද එළියටත් ඇහෙන්නේ නැතිනේ ආ හිමින් හිමින් යන්න හිමින් යසෝනා කතා කළේ ගෙයි පිටුපස දොරට ගසමින් එහි වාසියගෙන නන්දපාල ඉදිරි දොර හැර ස්තෝප්පෙන් හිඳගත්තා ප්‍රේම පිටුපස දොර දෙසට ගියේ ඉන් පස්සේ ප්‍රේමෝ ආ අම්මේ මොනවද බන් දොරවල් වහගෙන කරන්නේ මන් දන්නවද මේ අම්මා ගෙයි පිළිකන්න පැත්තෙන් එයි කියලා මේ අපිත් එක්ක වැඩ කරන තැන අයියා කෙනෙක් ආවා මම මේ ස්තූපෙම ඒ මිනිහයත් එක්ක කතා කර කර හිටියා අම්මේ හ්ම් දැන් දාවේ මේ ඔව් දැන් ටික වෙලාවක් වෙනවා මං දැක්ක ඊයේ රාත්‍රී වීල් එකකින් ඇවිත් දෙන්නෙක් බහිනව මේ දෙන්නෙක් මට බොරු නොකර ඉඳහල්ල ප්‍රේමෝ ගමේ උන් ඉරන්සන දුඹ හදන්නේ ගමේ උන්ට පුළුවන් hina වෙන්න විතරයි උන්ට පුළුවන් වුණාද මං අඩද්දි මගේ කඳුළු පිහින්න මට උන්ගෙන් වැඩක් නෑ අම්මේ එතකොට උඹට උඹේ අම්මගෙනුත් වැඩක් නෙද්ද හරි හරි ළමයෝ අම්මා ඔය තරහට ඕව කිව්වට පස්සේ ෂීප්පේ මට දුක ඒ ගැන නෙවෙයි නන්දේ අයියේ කාටවත් මං ගැන නෙවෙයි නම්බුව ගැන තමයි අමාරුව තියන්නේ දැන් ඉතින් ඇඬුව කියලා වැඩක් වෙන්නේ නැහනේ මං දරුව ගැන හිතුවා මිනිහා ගැන හිතුවා දැන් ඒකෙක්වත් නැත්තම් මං කාත් එක්ක හරි සතුටින් හිටියාම මොකද වෙන්නේ බෑ කවුරු මොනව කිව්වත් මං වෙනස් වෙන්නේ නැහැ නන්දපාලගේ උරු හිසට බර වුණා. යසෝනාගේ විරුද්ධත්වයෙන් උතකාම ප්‍රේමහා නන්දපාල එක නිවසක අඹුසැමියන්සේ ජීවත් වෙන්න තීරණය කළා. ප්‍රේමහා නන්දපාල උදෙම රැකියාව සඳහා පිටත්ව ගියා. නා දෙන්න ප්‍රේමත් නන්දපාලත් පිළිබඳ නොඑක් දේ කටුකුටු ගෑවා. නමුත් ප්‍රේමා ඒවා ගණනකට ගත්තේ නැහැ. බට මාර පිනක් තමයි නන්දේ අයියේ කඩපාත්තුනේ ඇයි ඇයි උඹ එහෙම කියන්නේ යකෝ උලී වැඩ කර කර කුලියද නැවතිලා කඩේ තුන්ගේල කාපු මිනිය උඹ අනේකනේ මචං කුණු කරත්ත කාර්යගේ පින කුණු මුල්ලේ තිබුණේ නිමා වී එන අතරේ නන්දපාලා හා ඔහුගේ මිතුරා සරත් එක්වි සිත්සේ මත් පැන්බිව්වා ඉන්පසු අමාරුවෙන් පාරට විත් ත්‍රිරෝද රථයක නැගුණ ඔවුන් නිවෙස් කරා පැමිණියා නන්දපාල ගෙට ගොඩ වුණේ බීමතින් එමි එමි මේ එමේ දොරාරිනවකෝ මොකදානේ මේ මන් රැට මේ කන්දේනකම් කොච්චර බලන් හිටියද හරි හරි කෙල්ලේ හරි අනේ මේ ඔය විදිහට බීගෙන හතර ගාතෙන් නම් එන්න ලෑස්ති වෙන්න එපා හරිද මං උඹ අතාරින්නෙත් නෑ බොනෙක් අතාරින්නෙත් නෑ හරි මට මේ වෙනකන් කිසිම ගෑණියෙක් ඔය විදියට බීම නවත්තන්න කියලා තරදිනේ කරලා නෑ ආ අම්මපා දෙයනේ නන්දේ අයියේ මගේ කලින් මිනිසියත් මට නැති වුණා මට ඔයාවත් නැති කරගන්න බෑ දෙයනේ මම මැරෙන්නේ බීලා නෙවෙයි බං බීම නැවැත්තුව දාට එහෙනම් ඉතින් මේ ගේම් බහැලා ගිහින් ඕන දෙයක් කරගනින්න මට නම් මේ ජීවිතේ කවදාවත් සැනසීමක් ලැබෙන්නේ නැහැ ප්‍රේම හිතේ වේදනාවෙන් හඬා වැටුණා
නන්දපාල මේ තරමටම මත්පැනට ලොල්ලූවෙක් බව ඇය දැනගෙන සිටියේ නැහැ. බීමතින් නන්දපාලව දැකීම පවා ප්‍රේමට නයාට අඳු කුල වගේ වුණා. කොදෙන්නම් මං ඔය හාල් ටික හොදලා ලිපේ තියන්න. නෑ මේ මං කරගන්න. උඹලා උඹලගේ වැඩ බලාගනිලා. අම්මා තාමත් තරහින්ද කතා කරන්නේ. උඹලට මගේ තරහෙන් වැඩක් නෑනේ ප්‍රේමා. එහෙනම් උඹ මුලින් කරේ තිතුවක් කරක. දැනුත් ඒකමනේ. ඒ මිනිස්යාගේ ආයුෂ ඉවර වුණා. ඒ මිනිස්යා මැරිලා ගියා. මම මොනවා කරන්නද? ඊයේ උඹලා ගෙවල් පැත්තේ මොකಾದ බීගෙන ඇවිත් ඩොඩෝනෝ ඇහුනේ. මගේ කන් තාම හොඳට ඇහෙනව බොල. ඊයේ පාටියක් තිබිලා බීලා දවල් වැටිච්ච වෙලේ උඹ රැහත් වැටෙන්නද ඔය හදන්නේ? දැන් ඉතින් උඹ වැටිලා ඉවරයි. යසෝනා නුඹද කියමින්ම හාල් සෝදා නිපත කළා. කොහෙද සිටි පුද්ගලෙක් පැමිණ කනවැන්දුම් වුණ දියණියගේ සැමියවි නිවසේම බින්න බැසීම යසෝනට සතුටක් වුණේ නැහැ. ලක් නොගොස් නන්දපාලගේ බීමත් හැසිරීම නිසා ප්‍රේමට මවගේ අවවාද සැබෑවක් බව යම් තරමින් හෝ වැටහුණා. නමුත් ඇයට ආපසු හැරි බැලීම අපහසු වුණා. විජේ මොකද මේ කවදාවත් නැතුව බෙල් කරන්නේ? වෙනද ගේ ගාවට ඇවිල්ලා බෙරි හන්දිනවනේ යසාගීට. දැන් ඉතින් ඉස්සර වගේ බෑනේ. විජේට පිස්සු. ආපෝ නැ. දැන් ඉතින් අපි වමනාවකටවත් යන්නේ නේක කරදරයක්ද දන්නේ නැනේ. එමි මම මෙච්චරලා උඹලගේ කතාව අහගෙන හිටියේ. කවුද මේ පරණ මනමාලයද? හාමුදුරුවනේ මොනවද මේ කියන අසමත් ජාති කතාවල්? උඹලට කරන්න හොඳයි අපි අහනකොට හරි අමාරුයිනේ. උඹට රස්සාවට නොගිහින් ගෙදර ඉන්න කිව්වම උඹ මේ කරන වැඩ මොනවද දෙයියනේ? ඔයාට මේ වෙලා තියෙන්නේ නන්දේ, ඔයාට මාව ඔච්චරටම සැකයිද? ගෑනු අහස වගේ බං. මොන වෙලාව වෙනස් වෙනවද කවුද දන්නේ? තමුසෙත් එහෙම තමයි. අපරාධ කතා කියන්න එපා නන්දේ. විජේ තමයි ඉස්සර ඉඳලම අපේ වත්තේ පොල් කඩන්නේ. ඇත්තද? එච්චරද දන්නේ කරන්නේ? සර්ම කැසපත කවාගෙන මිදුලේ එහාට මෙහාට ඇවිද්දී කෝපයෙන් නන්දපාලට ප්‍රේම ගැන දවසින් දවස සැක සංකා ඇති වුණා. නන්දපාලගේ බීමත්කමට දිගින් දිගටම ප්‍රේම විරුද්ධ වුණා. ඒ විරුද්ධ වීමත් සමග නන්දපාල ඇගේ වැරදි සෙව්වා. දාපන් තව ඉදිරිය පුරවල දාපන්. අරා ඕක පුරවල දාම්ම. ඒ කියන්නේ ඒකට තව මිනිස්සු ඉන්නවා කියලාද? හැබැයි උඹ දන්නවනේ ඒ මොනොත් මං ඒ කිව්ව ලේසියෙන් අතාරින්නේ අම්මා. මම ඒ කිව්වි දෙන්නම පෙති ගහනවා. මොනවද බං? උඹට අම්බු වෙන ගෑනු ඔක්කෝ එකයි. ඕකරන් බං උන්ගේ නෙවේ උඹේ කරුවේ. උඹේ කරුවේ. සරත් ගෑනුම් පද කතා නිසා නන්දපාලගේ කෝපය තවත් වැඩි වුණා. නන්දපාල කෙලින් හිටගන්න බැරි තරමටම මත්පැන් බිව්වා. නන්දපාල හිතුවේ තමන් නැති විට ප්‍රේම තවත් පිරිමින්ව ඇසුරු කරනවා කියලායි. ඔහු ඇගේ දුරකථනයට එන ඇමතුම් පවා සැක කළා. මට ගිහම් බැල්ලි කවුද යකෝ උඹට රෑම් කෝල් කරන්නේ? උඹව මං අද කෝඩු මස් කරා. මං එක සැරයක් කිව්වා මට මොකෙක්වත් කෝල් කරේ නැහැ මිනිස්සු. තමුසෙ නිකම් බොරුට පිස්සෙක් වගේ දඟලන්න එපා. අනේ අම්මේ ඔච්චියේ මේ තිරිසනා උඹට කරන තිර නස්පැත්තියක්. මගේ මේ ඇහැ අරින්න බෑ අම්මේ. මේ මිනිහා මට මේ
කරන හැරලාට ගෙවුවා අම්මේ. මට උඹලා ගෙවුව පැත්තේ සද්දය ඇහුණා. රෑ මට එන්න විදියක් තිබුණ නෑ බං. මන්නම් මහ පව්කාර ගෑණියෙක් අම්මේ. ඇඳුම කැඳගෙන ලෑස්තියන් පොලිසියන්න. එතකොට හරි බයට හරි ඌ ඇදෙයිනේ. අනේ අම්මේ. අනේ මිනිහා අයියක් ආවගේ අපි පස්සෙන් එයිද දන්නේ. කවල කන්නිය. ඌ කොහොමද යකෙක්නේ මොල. යසෝන දත් මිටි කෑවා. ප්‍රේම හිටියේ නන්දපාලගෙන් පහර කෑ තැලි තඩිසියුණු මුහුණෙන්. නන්දපාලගේ ප්‍රචණ්ඩ හැසිරීමේ ඉවසන්න බැරිම තැන යසෝන හා ප්‍රේම අසල තියෙන පොලිස් මුරපලට ගොස් පැමිණිල්ලක් දැම්මා. ප්‍රේම පොලිස් නිලධාරීන් ඉදිරියේ සැමියගෙන් වන අඩන්තේ එත්තන් සියල්ල පැවසුවා. පසුව පැමිණිල්ල විභාග කිරීම සඳහා පොලිසිය නන්දපාලව එහි කැඳවනු ලැබුවා. මොනවද අයිසේ මේ කරන වැඩ? ලැජ්ජ නැද්ද ඔයි? ගෑනුන්ට අත උස්සන්න? සර් මේ ඇව් තවුසල ගෑනුන්ට අත උස්සලා හිතන් ඉන්නේ මහලොකු ඡන්දේ කියලා ඈ? සර් මම මේ පොඩ්ඩක් බිව්වස පාටි එකදී මේ ඔය වෙලාවක තමයි ඔය ඒ ප්‍රේමි පොඩ්ඩක් සර්ට කියනවාකෝ. ප්‍රේමි නන්නේ ඒකනේ සර්. අපි දෙන්න හරි ආදරෙන් ඉන්නවා. මෙයාගේ හිත පොඩ්ඩක් රිදිලා. ඒකයි ඔය. මේ අපිට තමුන්න නලවන්න වෙලාවක් නැහැ. අපිට වෙන රාජකාරි තියෙනවා. ඕකේ. ගෙදරදී ඔය ප්‍රශ්න විසඳගන්න පුළුවන්කම තියදී මෙතන අරන් එන්න එපා. යනවා දැන්. පොලිස් නිලධාරියාගේ අනකිරීමෙන් නන්දපාල පොලිස් මුරපොලෙන් පිට වුණේ ප්‍රේමවත් ඇදගෙනයි. ඔහුගේ හිතේ ප්‍රේම ගැන තිබුණේ කෝපයක්. ප්‍රේම පොලිසිය පැමිණිලි දා නන්දපාලව මට්ටු කරන්න හැදුවත් ඒක එහෙම වුණේ නැහැ. බයිතන් ඉන්නේ මාව බය කරන් ඉන්නද බල? පොලිස් කාර්යාලයට මම බය නැහැ දැනගනි. එතකොට පොලිසිය ඉස්සරහා තමයි සමාදාන වුණේ බොරුවටද? ඈ මිනිහෝ. මිනිහට විරුද්ධව පොලිසිය නැත්තෝ එක්ක මොන සමාදාන දෙයක් ගෑණිය? අයියෝ. අම්මේ. අම්මේ. කාලකන්‍යා ගෙයින් දෙොට්ට බහිනව දැකලා මම මේ දුවගෙන ආවේ. ඒ මිනිහා හැදෙන මිනිහෙක් නෙවෙයි අම්මේ. අම්මල මුලදි කිව්ව දේවල් ඇහුවනම් මට මෙහෙම වෙන්නේ නැහැ. ඌ රෑ තුඹත් එක්ක රන් වෙන මං අහගෙන හිටියේ. ගමේ උන්ට දැන් හතර හිනා ඇති. මට උන්ගෙන් වැඩක් නැහැ. මගේ හිතට දුක. මට මෙහෙම වෙච්ච එක. පොලිසියට ගිහින්වත් මූ හැදුනේ නැහනේ අම්මපා. ඒ මිනිය හැදෙන්නේ නෑ අම්මේ. දැන් මන් තමයි හැදෙන්න ඕනේ. දැන් පොලිස් මුරපොලට පැමිණි දාලා තියෙන එකේ ඒවට බය නැත්තම් යමන් පොතුවිල් පොලිසියට. මේ මිනිහට මම මොනව කරත් සැකයි අම්මේ. බීල හතර ගාතේ දාගෙන එනවා. මං එපා කිව්වා මේක අහන්නෙත් නෑ. බීගෙන විත් මාව මරන් කඳ හදනවා අම්මේ. ප්‍රේම නැවතත් ඇඳීම අලුත් කරගත්තා. අනියම් පුරුෂයා වුණ නන්දපාලගෙන් දිගින් දිගටම ප්‍රේම බැට කෑවා. ඇය හිටියෙත් කබලෙන් නිපට වැටිලා. ඔබ දන්නවද සර? ඔව් මම අද පාටියට ආවේ පොලිසියෙන්. මොකක්ද? අර ගෑනි හිතන්නේ මාව රිමාන්ඩ් කරන්න වෙන්නේ නැති. බැල්ලි. ඒකිට එතකොට ගමේ මනමාලියෝ නටන්න පුළුවන්නේ. යකෝ. සිරාවට ඒකෙන් මිනිස්සු ඉන්නවද බා? උඹ ඉතින් බින්න බහලා ඉන්නේ එකේ ටිකක් ඔළුව නවාගෙනනේ ඉන්නේ වෙන්නේ. නැද්ද ආවන්දයි? ආ? කාඩොළුව නමන්නද බම් මං? ඔටෝ අවතේ කරලා යවන් ඩාන්ස් පාරක් දාන මෙහෙමනේ. නන්දපාලගේ අතින් ඇදගෙන සරත් වේගරිද්ම නාදයට අනුව පයතියමින් නටන්න වුණා. එය බලා සිටි අයට පෙනුනේ විකට රංගනයක් වගේ. හෙලෝ. හෙලෝ ප්‍රේමකේ. දෙයනේ. ඇයි විජේ මේ වෙලාවේ?
මන් දන්නවා මේ වෙලාවේ අරමිනියා ගෙදර නැහැ කියලා. මට ප්‍රේමක්ක ගැන හරි දුකයි ප්‍රේමක්ගේ. මේක මගේ කරුමේ විජේ. ගමේ උන් ඔක්කොම දන්නවා අක්ක නරාවලක වැඩිලා කියලා. අනේ දෙයනේ. ඕම නැවතියන්. අනිමේ මට තවත් අඩව් අල්ලන්න බෑ. බිව්ව නම් තමුසේ ගිහින් නිදා ගන්නවා. මෑ ඕමයිට බං මං උඹේ මිනිහා. නැටවරේ නැටවරේ මට බෑ. මම බෑ කිව්වනේ. ආ බෑත්තේ ෆෝන් එක නේද? නැදිපං මං උඹට කෝල් කරා. ඔබ කාත් එක්කද කෝල් එක හිටියේ? ඔබ කිව්ව මෙයාට කෝල් එක හිටියේ නෑ. මම කාත් එක්ක කරදෙනවා මගේ ෆෝන් එක. දීපන් ඔක්කොම මම දෙන්නේ මගේ ෆෝන් එක. අනේ අම්මේ මේ බලන්න අපි මේ මිනිස්සුන් මට ගහනවා අම්මේ. තෝ මට කියන්නේ නැද්ද? කියාපිය නරුණක. නෑ මම කියන්නේ. තමුසේ මම ජරමිනි. මට ගෑනු හරියන්නේ නැහැ කිවිසන. මං කාටද තකන උඹට මොකද? බැල්ලි මොනවද කිව්ව ඔබ? ප්‍රේම සමග නන්දපාල පොර බැදුවා. ප්‍රේම බිම ඇද වැටුණා. ඒ අවසරෙන් මුළු තැන්ගෙට දිවගිය නන්දපාල නැවතාවේ කුඩා වංගෙඩියේ මෝල් ගසත් රැගෙනයි. ඔහු එයින් ප්‍රේමට පහර පිට පහර දුන්නා. ඉඳපිය අද මන් තෝ ඉවර කරා. නන්දපාල හිතක් අපුවක් නැති මිනිහෙක් වගේ ප්‍රේමට පහර දී උත්සාහයකට පත් නොවන තැන පැන ප්‍රේමගේ ගෙල දෑතින්ම අල්ලා ගත්තා. ප්‍රේමෝ කෙල්ලේ, ප්‍රේමෝ තවම නිදිද කෙල්ලේ? ඊයේ රෑත් එක සීරුවට යුද්ධේ. අනේ මන්දා උඹලට මොනවා වෙලාද මන්දා? බුදු අම්මෝ මන්නේ මගේ කෙල්ලට වෙච්ච දේ. අයියෝ අනේ කවුරු හරි මරෙල්ලා මගේ කෙල්ල මරලා දාලා දෙයනේ අර තිරිසනා. අයියෝ ඌ මගේ කෙල්ලගේ ජීවිතේ උදුරගත්ත දෙයනේ. යසෝනා ප්‍රේමගේ නිසල සිරුර වැළඳගෙන විලාප දුන්නා. මොට ආයුධයකින් පහරක පසුව නන්දපාලගේ දෑතට සිරව ප්‍රේම මිය ගොස් සිටියා. ඇයගේ ශරීර අභ්‍යන්තරයට හා බාහිර සිරුරට බරපතල තුවාල සිදුව තිබුණා. පසුව ලාහුගල ප්‍රදේශයේ සිටියදී නන්දපාලව පොලිස් අත්අඩංගුවට පත් වුණා. පොතුවිල් අධිකරණයට ඉදිරිපත් කළ සැකකරු රක්ෂිත බන්ධනාගාරගත කෙරුණා.